ගොදුරක් ගහලා තින්නේ. අතන හිර වෙලාද? ගොදුරක් ගහලා. එපා එන්නේ. එන්නකෝ අයියා. මට එන සපුට ඇද්ද ගන්නවා කියලා කිව්වා. අල්ල අල්ල. මට අල්ලන්න බෑ. ජරා කර යඟට ජරා කර. අර මේ බටෙන් අර අර මේක හිර වෙලා තියෙනවා. මේ බටෙන් ඇදලා ගත්තා නම් දර ටික. ඕක පොඩි අවුල නේ. නැද්ද අර මෙහා ගියා? මීට වඩා ඔව් බදන්න බැරි ඔව්. කිලෝ 50 විතර. කිලෝ 50 විතර මොනවද? මේවා කොන්දන් ඒවට එන්න බැරි. එයිද? හ්ම් හ්ම්. එන්න බැරි. මේ බං මේ ඇවිල්ලා. ඔව් එනවා එනවා. ඈ? දැන් එනවා මචං. තියෙන ගේන පුතේ ගිහිල්ලා ගේන්නකෝ. එකයි ඉන්නේ ගුරු අයියා. එකයි ඉන්නේ. එකයි ඉන්නේ එකයි එකයි. එන්න එන්න ගාලා. එකයි. දෙන්න දෙන්න. මෙන්න මෙන්න. අන්න එන. ගන්න කතුරු මේක ගන්න උගුල ගන්න. එයා හිටපු එයා හිටපු. මේ මෙතනට ආවන පොත. ඒකට දෙන්න සපෝට් එක. ඔළුව තියන්න පොඩ්ඩක් කරුවට. ඔව් කරුව දෙන්නකෝ කරුව. කරුව දෙන්න කරුව. අර මේක දාගත්තා නම් හරිනේ. අර මේක. මේ අර මේ දෙන්න කරුව කරුවක් දෙන්න. අර අරක එපා මොකක් මොකක් කරන්න එපා මේ මුගේ ඇඟෙන් අල්ලගන්න පුළුවන් කාටද? ඔව් අල්ලගන්න. මූ බෙරෙනවා නැත්තම්. මාත් අල්ලගන්න. මුගේ ඇඟෙන් අල්ලගන්න. හරි හරි. මේ අර තියෙන ගේන්න ගියාද? හරි. එන්න මම පස්සේ ඉන්නේ වාඩි යන්නේ. හරියට එනවා එනවා. හරියට මොකද එන්න. අලින් අල්ල. වල්ගෙන් අල්ලගන්න. වල්ගෙන්. නැත්තම් බෙරෙනවා. මෙන් අල්ල. එන්න වල්ගේ මේ පැත්තෙන් අල්ල මෙහෙම තියෙද්දි අල්ලන්න උඩ උඩ පැත්තෙන් එන්න. ඔව් සයිස් එක. මේ ජරා කරන තැනට ඉහළින් ගන්න. හරි හරි. අතාරිනවා බං. හරි ගන්න දැන් තමයි. වලිග දාන්න ඉස්සෙල්ලා. වල්ගේ දාන්න. බොට්ටන් දාගන්න. ඕක දෙන්න.